යොවුන් දහම් සක්මන වෙනුවෙන් වැඩම කොට වදාළ ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. ආරාධිත සම්භාවනීය පින්වත්නි, මාගේ ආදරණීය දූ දරුවනි, මම මේ වෙලාවේදී කරුණු කීපයක් කියා දෙන්න කැමතියි. විශේෂයෙන්ම ඔබේ ජීවිත, විශේෂයෙන් තරුණයන්ගේ ජීවිත, ඇතැම් විට වැඩිහිටියන්ගේ ජීවිත අද විශාල වශයෙන් නැඹුරු වෙලා තියෙනවා Facebook වලට. ඒ වගේම TikTok ආදී සමාජ මාධ්‍ය ජාලයට. මේ ඇබ්බැහිවීම ජීවිතයට බලපාන විදිය චුට්ටක් කියන්න. Facebook, TikTok ආදී නිසා, YouTube නිසා, ඒවට ඇබ්බැහිවීම නිසා අපේ හිතේ තියෙන ලොකු හැකියාවක් අපට අහිමි වෙනවා. ඒ හැකියාව තමයි යමක් එක දිගට යමකට යෙදෙන්න පුළුවන්කම. ඒ කියන්නේ දැන් අපේ ජීවිතවල දරුවනි අපිට Facebook තිබුණේ නැහැ. අපිට YouTube තිබුණේ නැහැ. අපිට TikTok තිබුණේ නැහැ. මට මතකයි මම කෙටි කතා නවකතා කියවන්න ගත්තේ ඉස්කෝලේ 5 පන්තියේ. පාසලේ ලයිබ්‍රරියෙන් නවකතා පොත්, කෙටි කතා පොත් අරන් ඇවිල්ලා දවසම කියවනවා. අද ඔයගොල්ලෝ අත්හදා බලන්න ඔයගලන්ට පුළුවන්ද කියලා? බෑ. එක අරමුණක සිත වැඩිපුර වෙලාවක් පහසුවෙන් තියාගන්න පුළුවන් හැකියාව නැති වෙලා ඇති. හොඳට බලන්න. YouTube වලට ඇබ්බැහි වුණොත් වැඩි වෙලාවක් එක අරමුණේ ඒක බලන්න බෑ. ඒක වැඩිම වුණොත් විනාඩි 5යි. එක විනාඩි 6යි. හැබැයි පැය ගණන් බලාවි නරක දේවල්. Facebook වල, WhatsApp වල, වීඩියෝ කෝල් වල පැය ගණන් ඉඳීවි. හැබැයි ඒ රාගය තුල පැය ගණන් ඉඳීවි. වේලාව යනවා දන්නේ නැතුව තියෙවි. දරුවනි, හිත වෙහෙසටපත් වෙනවා. හිත වෙහෙසටපත් වුණාට පස්සේ ඒ වෙහෙසටපත් වෙච්ච හිතට උතුම් දේවල් පිහිටන්නේ. Facebook වලට ඇබ්බැහි වුණොත්, YouTube වලට ඇබ්බැහි වුණොත්, ඒ ඇබ්බැහි වීම තුළ වැඩිපුර භාවිතා වෙන්නේ රාගය. රාගය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ වදාලා මනසේ තියෙන එක්තරා විසක්. ඒ විස තමයි ඇවිස්සෙන්නේ. ඒ විස ඇවිස්සුනාම රෝගීක් වෙනවා. රෝගී ලක්ෂණය තමයි ලැජ්ජාවක් නැතු යනවා, බයක් නැතු යනවා.
ලැජ්ජා බය දෙකම නැතු යනවා. හැබැයි කාලයාගේ ඇවෑමෙන් තමන්ගේ ජීවිතය තුළ ඒකේ ප්‍රතිවිපාක පෙන්නුම් කරන්න පටන් ගන්නවා. මොකක්ද? එක දිගට යමක් කියවන්න බෑ. දැන් ඉස්සර අපි ගෙදරින් ඉඳි අපි පුංචි කාලේ ඉස්කෝලේදී පොඩි නවකතා පොතක් ගෙනාවම ඒක ඉවර කළා මිසක් තියන්නේ නැහැ. කෙටි කතාවක් කියවලා අවසන් කරලා මිසක් තියන්නේ නැහැ. සූත්‍ර ධර්ම ඉගෙන ගන්න කාලේ අපි මේ ආරණ්‍යයට ගිහිල්ලා දවසම කියවන අවස්ථා තියෙනවා. හැබැයි දැන් කතා කරන ළමයින්ට කියවීම බෑ. පොඩ්ඩක් කියවනකොට වෙහෙසටපත් වෙනවා. පොඩ්ඩක් කියවද්දි ඔහුට වෙහෙසයි. හැබැයි Facebook වෙහෙස නැහැ. වීඩියෝ කෝල් වෙහෙස නැහැ. හැබැයි තේරෙන්නේ ඒ වෙහෙස නැති වෙහෙසින් වෙන්නේ කුසල් වෙනසීම. මේක අපිට හානිය කියලා දැන් හොයාගන්න බෑ. මොකද ඒකට වසඟ වෙලා නිසා. යම් කිසි දෙයකට වසඟ වුණාම ඒ වසඟ වෙච්ච දේ හානි කරයි කියලා පේන්නේ නැහැ. අපි වසඟ වුණ දේ අපට හානි කරයි කියලා අපිට පේන්නේ නැහැ. හැබැයි කාලයක් ගිහලා හානිය වෙලා හානිය විඳවනකොට ඒක මුල මතක් කර බැලුවොත් වසඟ වීමයි. මේව වළක්කගෙන අපිට යන්න පුළුවන් නම් යම් ප්‍රමාණයකට හරි පාලනය කරගෙන යම් ප්‍රමාණයකට හරි පාලනය කරගත්තොත් ඒකේ වාසිය තියෙන්නේ Tamanටමයි. අන්නේ වාසියට අපි මේ ජීවිතය ගැන පොඩ්ඩක් කියා දෙන්න යන්නේ. දරුවනි, මේ ජීවිතේ සිත කය කියලා දෙකක් තියෙනවා. මේ ජීවිතේ සිත කය කියලා දෙකක් තියෙනවා. මේ දෙකෙන් අපි සම්පූර්ණයෙන්ම මේ ලෝක සත්වයා, අපි කියන්නේ ලෝක සත්වයා, මිනිසයා, අනිසත්වයෝ සම්පූර්ණයෙන්ම තැන දීලා තියෙන්නේ සිතට නෙමෙයි. සම්පූර්ණයෙන්ම තැන දීලා තියෙන්නේ කයට. අපි ජීවත් වෙන්නේ කයේ පැවැත්ම අරමුණු කරගෙන. එතකොට අපි කයට තමයි තැන දීලා තියෙන්නේ. මොකද අපේ අවශ්‍යතාවල් අපිට ගොඩාක් පේන්නේ කය හා බැඳුණු. හොඳට බලන්න කල්පනා කරලා අපේ අවශ්‍යතාව ගොඩාක් තියෙන්නේ කය හා බැඳුණු. කය හා බැඳුණු අවශ්‍යතාවවලදී දැන් අපි කියමු අපි කොණ්ඩේ අවුල් වෙලා. එතකොට අපි කොණ්ඩේ පීර ගන්න ඕනේ. අපි දත් මෙද්දි නෑ. දත් මදින්න ඕනේ. අපි මූණ හේතුවේ නෑ. මූණ හොද ගන්න ඕනේ. අපිට පිපාසයි. වතුර බොන්න ඕනේ. අපිට බඩගිනි. අපිට කෑම ඕනේ. අපිට අඳින්න ඕනේ. අපිට මහන්සි. අපිට හාන්සි වෙන්න ඕනේ. අපිට හිටගෙන ඉන්න බෑ. අපිට වාඩි වෙන්න ඕනේ. අපිට වැසිකිලි බර එනවා. අපිට මුත්‍රා බර එනවා. එතකොට අපිට මේ සියලු දේම තියෙන්නේ කය මුල් කරගෙන.
එතකොට අපි සම්පූර්ණයෙන්ම අවධානය යොමු කරන්නේ ශරීරේ. ඊළඟට අපි ආදරේ දක්වන අය ඒගොල්ලන්ගේ ශරීරය අපිට පේන්නේ. අපේ තරහ අය අපිට ශරීරය පේන්නේ. හැබැයි මේ අවශ්‍යතා ඉෂ්ට කරගන්න අපි හිත මුල් වෙනවා. මේ අවශ්‍යතා ඉෂ්ට කරගන්න අපේ හිත මුල් වෙනවා. මම උදාහරණයක් කියන්න. අපි ජලය පානය කරනවා. ජලය පානය කරාම ඒ ජලයේ ශරීරයට අවශෝෂණය කරගන්නවා. අපි කියමු ඔන්න අපි වතුර බීවා. වතුර බීවාට පස්සේ මේ ජලය ශරීරේ අවශෝෂණය කරගන්නවා. ශරීරය උරා ගන්නවා කියමු. ඊට පස්සේ ශරීරයට ජලය උවමනයි. ශරීරයට ජලය උවමනා බව ශරීරයේ දක්වනවා. එතකොට අපේ හිතට දැනෙනවා පිපාසය. ශරීරයට ජලය උවමනා පිපාසය සිතටයි කයටයි අවශ්‍ය දෙයක් වෙනවා. එතකොට ඒක සිතටත් ඕනේ කයටත් ඕනේ. එතකොට අපි සිතින් කල්පනා කරන වතුර බොන්න තැනක්. අන්න අපි සිත ටූල් එකක් හැටියට පාවිච්චි කරනවා. ඒ අපේ අවශ්‍යතාවයට මෙවලමක් හැටියට අපි සිත පාවිච්චි කරනවා. අපි වතුර තියෙන තැනක් අහනවා. වතුර තියෙනක් හොයාගෙන යනවා. වතුර බොනවා. වතුර බීවට පස්සේ කයට පහසුවක් එනවා. හිතට පහසුයි. හැබැයි මේ පහසුව වැඩි වෙලාවක් තියෙන්නේ ආයේ ශරීරය ජලය ඉල්ලන අවස්ථාවක් එනවා. එතකොට ආයේ හිතට ඕනේ. ආයමත් හිත ජලයේ තියෙන තැනක් හොයාගෙන යනවා. ඊට පස්සේ ආයි ජලය පානය කරනවා. ආයි ජලය අවශෝෂණය කරගන්නවා. ශරීරයේ ආයි ජලය ඉල්ලනවා. ආයෙත් ඕනේ. මේ වගේ අපේ කායික අවශ්‍යතා ගොඩාක් එක්ක අපි සිත කය දෙකෙන් වඩාත්ම අවධානය අපේ ජීවිතේ අවධානය අපේ යොමු වෙලා තියෙන්නේ කයටද සිතටද? සිතට නෙවෙයි. අපේ ජීවිතේ 100%ක්ම අවධානය යොමු වෙලා තියෙන්නේ කයට. අපි සිත ගැන කල්පනා කිරීම අතහැරලා කායික අවශ්‍යතා. දැන් අපි ගමනක් යනවා නම් අපි කල්පනා කරන්නේ මොන හෝටලෙන්ද කන්නේ? කොහෙන්ද අපි කන්නේ? අපි කොයි හෝටලයකටද ගිහලා නවතින්නේ? අපි මොනවද බලන්න යන්නේ? අපි මේ දේවල් ඔක්කොම අපේ අවශ්‍යතා හැටියට අපි කල්පනා කරනවා, ප්ලෑන් කරනවා. හැබැයි ඒකට අපි හිත පාවිච්චි කරනවා ටූල් එකක් හැටියට, මෙවලමක් හැටියට. එතනින් එහාට අපි හිත ගැන කල්පනාවක් නැහැ. හැබැයි මේ කායික අවශ්‍ය දේවල්, කයට අවශ්‍ය දේවල් ගනිද්දී සිතේ එක පැත්තක් ක්‍රියාත්මකයි. ඒ තමයි රාගය, ද්වේෂය, මෝහය, ඊර්ෂ්‍යාව, භය, පලිගැනීම, ක්‍රෝධය, ගැරහීම, බැනිල්ල ආදී ගොඩාක් දේවල් තියෙනවනේ. දැන් මේ කාලේ මිනිස්සු ගොඩාක් සතුටු කාට හරි බයින එක. තමන් 100% නිවැරදි කෙනෙක් වගේ හිතාගෙන. තමන්ට වැරදි වෙන්නේ නැහැ වගේ. අනිත් අයට ගරහනවා, බනිනවා, ගරහලා කමෙන්ට් දානවා.
ඒක දැන් විශේෂයෙන්ම සිංහල අයගේ විනෝදාංශය. කාට හරි බණින එක, කාට හරි විවේචනය කරන එක, නින්දා කරන එක, ඒක විනෝදාංශය. ඒතර මේ විදිහට අපිට වුණාම වෙන්නේ අපේ ජීවිතේ ඇත්තින්ම කරන්න ඕනේ විශේෂ දෙයක් තමයි අපේ ජීවිතේ වැදගත් කොටස හොයාගන්න එක අපට මගහැරී යනවා. දරුවනි, මේ ජීවිතේ තියෙන වටිනාම වැදගත්ම කොටස කයට වඩා අපි හිත. යම් දවසක් එනවා මේ කයට මේ කය ඉල්ලන දේවල් අපිට දී ගන්න බැරි. මේ කය කැමති නිරෝගීව අපි කැමති කය නිරෝගීව තියාගන්න බැරි දවසක් එනවා. අපි කැමති කය වයසට යන්නේ නැතුව තියාගන්න බැරි දවසක් එනවා. අපි කැමති කොණ්ඩේ ඉදෙන්නේ නැතුව ලස්සට ඉන්න බැරි දවසක් එනවා. අපි කැමති දත් එක්කම හැදෙන්නේ නැතුව ඉන්න බැරි දවසක් එනවා. අපි කැමති තනියම අපේ වැඩ කටයුතු කරගන්න බැරි දවසක් එනවා. ඔය බැරි දවස කවදා හරි දවසක අපේ සියලු දෙනාගේම ඇඳක හුදෙකලාවේ තනි වෙන අවස්ථාවට එනවා. එතකොට අපේ choice එක, අපේ තේරීම මොකද්ද? දැන් අපි තෝරන කිසිම දෙයක් එදාට නැහැ. දැන් අපි කියමු මේ තරුණ දරුවන්ට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්, බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් තෝරගන්න පුළුවන්. කාලයක් ගියාම ඒගොල්ලෝ බඳින්න පුළුවන්. ඊට පස්සේ ඒගොල්ලන්ගේ දරුවෝ ලැබෙනවා. කාලයක් ගියාම මේ දරුවන්ගෙත් එක්ක ජීවිතේ පවත්වනවා. ඊට පස්සේ දරුවෝ ලොකු වෙනවා. ඊට පස්සේ දරුවෝ විවාහ කරලා දෙන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ජීවිතේ සමහර විට දරුවන්ට හදාපු ගේ දෙන්න වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට වෙන තැනක යන්න වෙනවා. ඕන්න දෙන්නකින් එක්කෙනෙක් මැරෙනවා. එක්කෙනෙක් තනි වෙනවා. වයසක ආච්චි කෙනෙක්, එහෙම නැත්නම් වයසක සීයා කෙනෙක්. ඔබේ ජීවිතේට ඔය අත්දැකීම කවදා හරි එනවා. එදාට මේ කය මුල් කරගත්තු ජීවිතය තුළ ඔබ අසරණ වෙන එක කිසි කෙනෙකුට නවත්තන්න බෑ. ඇයි? හිත මුල් කරගත්තු වැඩපිළිවෙල ඔබ අවධානය යොමු කළේ නැහැ. ඒ වැඩපිළිවෙල ඔබ සම්පූර්ණයෙන්ම බැහැර කළා. එදාට ඔබට ඉතුරු වෙන්නේ අතීතයක්. අනේ මගේ කාලයක් තිබ්බ මෙහෙම ලස්සනට හිටියා. අපිත් ඔයාලා වගේ කාපු බීපු කාලයක් තිබ්බා. අපිත් ලස්සන ඇඳ කළා. අපිත් කෑම බිව්වා. අනේ දැන් මුකුත් නැහැ. ඔම කාලයක් ඒවි. එදාට ඔබට තියෙන්නේ මැරුණු අතීතයක්. එදාටත් ඔබට පුළුවන් නම් හරි ෆ්‍රෙෂ්, හරි ජව සම්පන්නව ලස්සන හිතකින් ඉන්න අන්න එක කරලා දෙන්න පුළුවන් දෙයක් තමයි අපි කතා කළ යුත්තේ. මොකද දරුවනි, යෝන් බව, තරුණ බව වැඩිහිටි බවින් නිමා වෙයි. යෝන් බව ජරාවෙන්, ජරාව කියන්නේ මෝරා යෑමෙන් අවසන් වේ. හැබැයි ඒක තේරිලා නෙමෙයි වෙන්නේ. තමන්ටම නොතේරි. තමන්ටම නොතේරි තමන් නාකි වෙයි. මට එක දරුවෙක් හම්බ වුණා. එයා මට කියනවා වයස 32 උපන්දිනේදී හරියට ඇඬුවා කියලා. මං වැය ඇඬුවේ. අනේ මං නාකි වුණා. මං කිව්වා හරි ඉතින් නාකි නොවී ඉන්නේ. උපන්නන. මං කිව්වා උපන්න නම් වයසට යෑම වළක්වන්න බෑ. හැබැයි හිත පරණ විදියටමයි.
පාරණ ජරාව ඒ හිතේ ස්වභාවය වෙනස් කරගන්න එක තමයි බුදුරජාණන් වහන්සේ පින්වත්නි දරුවනි උන්වහන්සේ අවධානය යොමු කළේ කයට නෙමෙයි. උන්වහන්සේ අවධානය යොමු කළේ කයට නෙවෙයි. උන්වහන්සේ කයට අවධානය යොමු කරා නම් නොකානොබී දුෂ්කර ක්‍රියා කරන්න ඕනේ නැහැ. උන්වහන්සේ අවධානය යොමු කළේ කයට නොවේ සිතට. උන්වහන්සේ ධර්ම මනසිකාරය කළේ සිතින්. උන්වහන්සේ ධර්මයේ විග්‍රහ කරගත්තේ සිතින්. උන්වහන්සේ විමසා බැලුවේ සිතින්. උන්වහන්සේ ගුණධර්ම විමසුවේ සිතින්. උන්වහන්සේ ගාව තිබුණේ නෑ මේ කොළ පැන්සල් මේ සිතේ ස්වභාවය සටහන් කරගන්න. උන්වහන්සේ හැම දෙයක්ම වෙන් කර කර බැලුවේ සිතින්. උන්වහන්සේ ජයගත්තේ සිත. උන්වහන්සේ දින්නේ සිත. අපි අසරණ සිතින්. විශාල ගෙවල් වල වාසය කරන අය මට හමු වෙලා තියෙනවා. මනසින් හරි අසරණයි. ලොකු වාහන වල නෑ මට හමු වෙලා තියෙනවා. පුද්ගලික ජීවිතේ හඬා වැටෙනවා. ලස්සන යාම වෙලා තියෙනවා. සිතින් ලිඩ්ඩු. ඇයි හේතුව? අපි හැමතිස්සෙම බැලුවේ කය. හැබැයි අපේ ජීවිතයේ ප්‍රධාන දේ සිත. එතකොට දරුවනි කවදා හරි මේ කය අපි හිතාගෙන ඉන්නේ සිතේ අවශ්‍යතාවල් ඉටු කරන්න මේ කයට පුළුවන් කියලා. එහෙම ලේසියෙන් මේ සිත අවශ්‍යතාවලට සෑහීමකට පත් වෙන සිතක් නෙමෙයි. එහෙම ලේසියෙන් මේ සිත සෑහීමකට පත් කරවන්නත් බෑ. සෑහීමකට පත් වෙන්නෙත් නැහැ. හැබැයි මේ සිතේ මේ නොසෑහීමකට පත් වෙන ගතිය ඒ සිතේ හැටි. දැන් අපි මොනතරම් කෑම කනවද? මොනතරම් රස කෑම කනවද? නමුත් සෑහීමකට පත් වෙන්නේ නැහැ මේ කය, මේ දිව. ඒකේ හැටි. මොනතරම් මේ කයට වින්දනය හොයනවාද? සෑහීමකට පත් වෙන්නේ නැහැ. ඒ කයේ හැටි. හැබැයි කයට ඉල්ලන දේවල්ම නම් සිතටත් ඕනේ. එතකොට සිතේ හැටිත් එහෙමයි. මේක කවදා හරි වෙනස් වෙන්නේ සිතින්මයි. ඒ සිතේ වෙනස කරලා දෙන්නේ සිත විසින් නොවේ. ඒ වෙනස කරලා දෙන්න මේ සිතට බෑ. හැබැයි හිතේ තියෙනවා වෙන දෙයක්. ඒට කියනවා දරුවනි ප්‍රඥාව. යම් දවසක ප්‍රඥාව කියන දේ මේ සිතේ පිහිටලා මේ සිතේ වැඩ කරන්න ගත්තොත් ඒ ප්‍රඥාවත් එක්ක එකතු වෙන සිටිවිලි ප්‍රඥාවත් එක්ක එකතු වෙන මෙනෙහි කිරීමට සියලු දේ ඉක්ම යන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ සිටින කාලේ හරි අద్භූත මිනිස්සු හිටියා. අතිශයින්ම විස්මයජනක. පුංචි දරුවෝ මහාන කරන්න එක්කන් ගෙනවා. වයස 7-8 පුංචි දරුවෝ. ඒ පුංචි දරුවගේ අතට දැලිපියෙන් කෙස් ටිකක් කපලා චූටි අත් දෙකට දීලා කියනවා උන්වහන්සේව පැවිදි කරන ස්වාමීන් වහන්සේලා
පුතේ ඔය ශරීරේ කෙස් තියෙන්නේ. මේ වගේ දේවල් මේ ශරීරයේ තියෙනවා කියලා පුතේ මෙනෙහි කරන්න. වයස 7යි. ඒ අතරේ ඒ ස්වාමීන් වහන්සේ හිස බානවා. පොඩි දරුවගේ හිස බාලා ඉවර කරද්දී ප්‍රඥාවෙන් කළ යුතු සියලු දේ අර සිඟිත්තා කොට හමාරයි. හිස බාලා ඉවර වෙද්දී රහත් වෙලා. වයස 7ේදී රහත් වෙච්ච අය ගැන ඉතිහාසෙ තියෙනවා. ඒක කලේ ප්‍රඥාව. දැන් හිතන්න ඔබේ ජීවිතය ගැන දරුවනි සමහර විට ඔබ සත්තු මරලා ඇති. කවුරුවත් උගන්වන්න ඕනේ නෑ සතා මරන විදිය. Taman දන්නවා. සොරකම් කරලා ඇති. සොරකම් කරන්න උගන්වන්න ඕනේ නෑ. ප්ලෑන් එක හිතට එනවා මෙහෙම කරපන් කියලා. බොරු කියලා ඇති. උගන්වන්න ඕනේ නෑ. ප්ලෑන් එක හිතට එනවා. වැරදි කාම සේවනය කරලා ඇති. ඒක මෙහෙම ගියොත් කරන්න පුළුවන් කියලා ලස්සනට පාර හදා ගන්නවා. හිත එක කළා දෙනවා. කේලම් කියන එක හොඳට කරලා දෙනවා. පුරුදු කරන්න අලුතෙන් පුරුදු කරන්න කවුරුත් ඕනේ නැහැ. බොණ්ඩ හිතුනොත් හොරෙන් හරි බොන්න ප්ලෑන් කරලා හදා ගන්නවා. කියන්න ඕනේ නැහැ කවුරුත්. මට බොන්න ආසයි කොහොමද බොන්නේ කියලා උගන්වන්න ඕනේ නැහැ. කරගන්නවා. ඒකට හේතුව මොකද්ද? මේ හිතේ තියෙනවා හැම දෙයක්ම රිංගල යන ගතියක්. අවශ්‍යතාවයට රිංගල යන ගතියක්. ඒකට බුදුරජාණන් වහන්සේ වදාලා තමන්ගේ ජීවිතය විපත පිණිස හසුරවන මානසිකාරයේ හිතේ තියෙනවා. හැබැයි හිතේ නෑ අවබෝධයට මානසිකාරයක්. ඒ නිසා ධර්මය අහනවා හිතට යන්නේ. ධර්මයේ ලියනවා හිතට යන්නේ. සහභාගී වෙනවා හිතට යන්නේ. පොත් කියවනවා හිතට යන්නේ. හැබැයි කවුරු හරි බනිනවා හිතට යනවා. කවුරු හරි සරාගී බැල්මකින් hina වෙනවා හිතට යනවා. හැබැයි දහම් කරුණ හිතට යන්නේ. ඇයි හේතුව? හිත එක ගන්නෙ නෑ. මෙන්න මේ දෝෂේ අපේ හිතේ තියෙනවා. මේ හිතේ මේ දෝෂය විසඳාගෙන යන්න නම් ඇසුරු කළ යුතු කෙනෙක් ඉන්නවා. සත්පුරුෂයෙක්. ඒ තමයි ඔබත් මාත් අප හැමෝම සරණ ගිය අපගේ ශාස්ත්‍රඥ වහන්සේ. උන්වහන්සේ තමයි සිත ගැන සියලු රහස් හොයාගත්තේ. උන්වහන්සේ තමයි මේ සිතේ ප්‍රඥාව උපදවන ටෙක්නික් එක. ප්‍රඥාව උපදව ගන්න ක්‍රම තියෙනවා. ඒවා කියා දුන්නේ. උන්වහන්සේගේ අවබෝධයේ උන්වහන්සේ කියා දීපු හැම වචනයක්ම අවබෝධයකින් යුක්තයි. උන්වහන්සේගේ හැම වචනයකම අවබෝධයකින් යුක්ත බව අපට වැටහෙන්නේ නැත්තේ ඒ වචනේ මුල් කරගෙන ප්‍රඥාව වැඩ කරන්නේ නැති නිසා. අපේ හිතේ ප්‍රඥාව වැඩ කරනවා නම් එදාට අපි අඳුන ගන්නවා මෙතන තියෙන හේතුඵල කියලා. අපිට දැන් පේන්නේ නැහැ ඒක. දැන් අපිට සම්පූර්ණයෙන් පේන්නේ මම ඉන්නවා මගේ අවශ්‍යතාවයක්. එක පැත්තකින් බැලුවොත් මේ ලෝකේ සත්‍ය අවබෝධ නොකළ සියලු දෙනාම මෝහණය වෙච්ච අය. මම කියන සංකල්පේ මෝහණය වෙච්ච අය. එතකොට මේ සමෝහිත මනස විනිවිද යන දෙයක් මනසට ඕනේ. ඒක තමයි ධර්මය. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හරි විදියට උන්වහන්සේගේ නිර්මල ධර්මය විග්‍රහ කරගෙන කියන්න යද්දී මේ කාලේ ගොඩාක් අතරමං වෙන්නේ ඇයි?
ධර්මයත් හොයන්නේ YouTube එකෙන් නිසා. Facebook එකෙන් ධර්මය හොයන නිසා. Facebook කියන්නේ ධර්මය හොයන මාධ්‍යයක් නෙවෙයි. YouTube කියන්නේ ධර්මය හොයන මාධ්‍යයක් නෙවෙයි. ඒකට බොහෝම ලේසියෙන් පුළුවන් මිනිස්සුන්ව අතරමං කරන්න. බොහොම ලේසියෙන් පුළුවන්. මට හම්බ වෙලා තියෙනවා පවුල් කඩාකප්පල් වෙච්ච අය. එතකොට අපි ළඟට අඬාගෙන එන අයගෙන් අහනවා මං අහනවා ඉතින් මොකද්ද මේ උනේ කොහොමද යාළු වුණානේ Facebook එකෙන් කියනවා. ඊට පස්සේ මොකද කළේ ගෙදර අකමැති වුණා කියනවා. ඊට පස්සේ බැන්දා කියනවා. මේ Facebook එකකින් යාළු වෙලා සතියෙන් පැනලා යනවා. එතකොට බලන්න මේ විශ්වාසයේ කොච්චර වේගෙන් විශ්වාස කරනවද? විමර්ශන බුද්ධියක් නැත්තම් විමසීමෙන් විග්‍රහ නොකොට. දැන් ගොඩක් අය අහන එක තමයි මේ හොර රහතුන් බිහි වෙන්නේ, හොර බෝධිසත්වරු බිහි වෙන්නේ, හොර බුදුවරු බිහි වෙන්නේ. මේක පුදුම දෙයක් නෙමෙයි. මොකද මනසේ තියෙනවා එක්තරා බාල වර්ගයේ ආශාවක්. බොහෝ විට ආශාව ඕන කරන්නේ දේශපාලකයන්ට. ඒ ආශාව තමයි තමන්ගේ ප්‍රතිරූපේ ඉස්සරහට දාන තියෙන ආශාව. මොකද දේශපාලකයාට ඕනේ වෝට්ස්, ඡන්දේ. ඡන්දේ සඳහා වූ නිතර තමන්ගේ ප්‍රතිරූපේ ඉස්සරහට දානවා එක දේවල් වලින්. සත්‍ය අවබෝධය කරපු කෙනෙකුට ඒ මානසිකත්වයේ තියෙන විදියක් නැහැ. මොකද සත්‍ය අවබෝධය වුණා කියලා කියන්නේ ඔහුගේ ජීවිතය තුළ තෘප්තිමත් වීම. ජීවිතය තුළ තෘප්තියටපත් වුණා නම් යමෙක් ඒ තෘප්තියටපත් කලේ යම් ධර්මයක්ද ඒ ධර්මය කියනවා මිසක් මම තෘප්තිමත් වුණා මගේ ළඟට එන්න මම තෘප්තිමත් වුණා මාදියා බලන්න මම තෘප්තිමත් වුණා මාව අදහන්න කියන මානසිකත්වයක් එන්නේ නැහැ. ඒකේ තේරුම තමයි ඔහුට තියෙන්නේ තමාට පිරිසක් නැති අතෘප්තිය. පිරිසක් හදාගන්න කරන දේශපාලන ක්‍රියාවක් තමයි මම බුදු වුණා නැත්නම් මම රහත් වුණා කියලා කිව්වහම ඒක ඔප්පු කරන්න සාකි කොහෙන් හොයන්නද? ඒක කරන්න ඕනේ, ඒක අදහන්න ඕනේ, ඒක කරන්න ඕනේ බනින්න ඕනේ. කොටසක් බනිනවා, කොටසක් අදහනවා. ඔච්චරනේ වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අන්ධ ඇදහිල්ලට යන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉවසීමෙන් ඉගෙන ගන්නේ නැති එක. දැන් මේ මහමෙවුනාව අපි හදලා අවුරුදු පටන් ගන්න අවුරුදු 24ක්. මේ කාලෙ තුල අපි ගොඩාක් මහන්සි ගත්තේ ධර්මඥානෙ ලබා දෙන්නයි. හැබැයි ධර්මඥානෙ ගන්නත් ඉවසීම ඕනේ. අද ඉන්න මිනිස්යාට තියෙන ප්‍රධානම ගැටලුව තමයි ඉවසීම නැහැ. ඉක්මනින් යම් කිසි දෙයක් අරගෙන අනිත් අයට පෙන්වන්න මම මෙහෙම කෙනෙක්. මම මෙහෙම කෙනෙක් කියලා තමන්ගේ ප්‍රතිරූපෙ පෙන්වන්න. මේක මං හිතන්නේ සත්‍ය අවබෝධයේ තියෙන සත්‍ය කරා ලං වෙන්න තියෙන විශාලම බාධාව. විශාලම බාධාව. ඒ නිසා දරුවනේ මේ ජීවිතයේ තියෙන්නේ ජීවිතයේ තියෙන වටිනාම දේ තමයි චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීම. ඒක බාහිර කෙනෙකුට කරලා දෙන්න බෑ. ඒක තමා කියලා කෙනෙක් කරන්නේත් නැහැ. ඒ කළා දෙන්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයටත් මේ සිතේ තියෙන ප්‍රඥාවේ ක්‍රියාකාරීත්වයත් එකට එකතු වෙච්ච දවසට විතරයි. ඒක කවදා කරයිද කොහොම වේද කියන්න කාටවත් බෑ. මොකද හේතුව මට අවබෝධ කරන්න ඕනේ මම අවබෝධ කරමි කියලා ලෝකෙ කිසි කෙනෙකුට අවබෝධයක් ගන්න බෑ. හේතුව මම කියලා කෙනෙක් නැති නිසා. නමුත් අපි සංකල්පයක ඉන්නවා.
සංකල්පයක් තුළ එහෙම එකක් ව්‍යවහාරය වෙනවා. එහෙම අනන්‍යතාවයක් තියෙනවා. යථාර්ථය තුළ නැහැ. අවබෝධ කරන්න තියෙන්නේ යථාර්ථය නිසා. ඒක ප්‍රඥාවෙන් වෙන්නේ. දරුවනි මම මේ ඔබට මේ කිව්වේ මෙන්න මෙහෙම මතක තියාගන්න ජීවිතයේ සිත කය කියලා දෙකක් තියෙයි. මේන් සිතට ප්‍රධානත්වයක් දෙන්න. කොහොමද ඊර්ෂ්‍යා කරන්න එපා. කාගේ හරි දියුණුවක් දකිනවා නම් සතුටු වෙන්න. ඔහුගේ වෙනසීම පතන්න එපා. අනුන්ගේ දියුණුව බලා සතුටු වෙන්න. පලිගන්න එපා. වෛර කරන්න එපා. මේ ජීවිතේ අපි කරන කියන දේවල් අපිට දායාද පිණිස වෙනවා කියන බුදුරජාණන් වහන්සේගේ වචනේ සීකරන්න. ඒ අතරේ ඔබ බුදුරජාණන් වහන්සේගේ ගුණ සීකරන්න කල්පනා කරන්න. අද මේ තරුණ දරුවන්ගේ දවසක් නිසා මම කල්පනා කළා මේ බුදුගුණ කවි ටිකක් මේ ළමයි එක්ක සජ්ජායනා කිරීමට. විශේෂයෙන්ම මේ බුදුරජාණන් වහන්සේ ගැන තියෙන හිතේ පැහැදීම හැමතිස්සෙම රැකගන්න. කවදා හරි ඒක Tamanට උදව් වෙනවා. දරුවනේ මේකේ ඔයගොල්ලන්ට කරුණු දෙකක් තියෙනවා. ඒ තමයි මම බුද්ධ ගයාවේ දහම් පාසලේ දරුවන්ට බුදුගුණ කවි හින්දි භාෂාවෙන් රචනා කරලා තියෙනවා. හින්දි උනාට ඒක තියෙන බුදුගුණ 9 ඒක තේරෙනවා. ඊට පස්සේ සමහර අය මට ඉල්ලීමක් කළා ඒක සිංහලෙන් පරිවර්තනය කරලා දෙන්න කියලා. මම මේකත් කරලා තියෙනවා. හැබැයි මම කැමති ඒක හින්දි එකට. ඔබ කැමති මොකේටද? හින්දි එක හොඳද සිංහල එක හොඳද? හින්දි එක කියන යාත උසන්න බලන්න. හින්දි එකට ඉල්ලුම තියෙනවා. සිංහල සමානයි. එහෙනම් මම සිංහල තේරුම කී හින්දි එක කියන්නම්. ඉස්සලම තියෙන්නේ ත්‍රිවිධ රත්නේ වන්දනා කරනවා. වන්දගෙන කියන්න මම කිව්වම හොඳට හඬ නගා කියන්න. සාදු සාදු වන්දේ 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 भगवान बुद्ध को वंदे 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 सत्य धर्म को वंदे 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 आर्य संघ को वंदे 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 इंतिसारन को वंदे බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේගේ සිතේ කෙලෙස් නැහැ. ඔබ වහන්සේ රහතන් වහන්සේ නමක්. ඔබ වහන්සේ සම්මා සම්බුදු කෙනෙක්. ඔබ වහන්සේගේ විද්‍යාචරණ සම්පන්න ගුණ තියෙනවා. මහා මෝද වගේ සමාධියක් තියෙනවා. विस्मय जनक प्रज्ञा नेत्र තියෙනවා. क्लेश नहीं है
तुम्हारे मन में अरहत हो तुम भगवान। असहाय ज्ञानी सम्मा संबुद्ध केवल तुम हो भगवान। शील चरण गुण सिंधु समाधि महिमा लोचन भगवान। वंदे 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 तुम ही हमारे भगवान। බෝසෙවණේදී ඔබ වහන්සේ සංසාරයෙන් එතෙර වුණා. සියලු ලෝකේ දුක නැති වුණා. ඔබ වහන්සේ ලෝක විදු. අනුන්ගේ දුකට ඔබ වහන්සේගේ හිතේ අනුකම්පාව ඇති වුණා. ඔබ වහන්සේ කරුණාවට සාගර මහා කාරුණික අපගේ භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේය. बोधि वृक्ष के छाया में तुम पार गए हैं भगवान। सब जग के दुख मीट गए हैं। लोक विदु तुम भगवान। पर दुख दुखी तुम करुणा सागर महाकारुणिक भगवान। वंदे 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 तुम ही हमारे भगवान। භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේගේ මුඛයෙන් අමා ගඟුල ගලා බැස්සා. ඥාන පිපාසිත ජනයා ඔබ වහන්සේ සොයාගෙන ඔබ වහන්සේ සරණ විත ආවා. ඒ හැමෝම තමන්ගේ අකුසල් නසාගෙන පාප නසා යහපත් මාර්ගයට ගියා. ඔබ වහන්සේ තමයි ශාස්ත්‍රුන් වහන්සේ. ඔබ වහන්සේ තමයි අපගේ භාග්‍යවතුන් වහන්සේ. अमृत धारा बहत गई है तुम्हारे मुख से भगवान। आए हैं सब ज्ञान के प्यासे शरण तुम्हारे भगवान। सुधर गए हैं पाप मिटा के सारथी हो तुम भगवान। वंदे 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 वंदे
तुम ही हमारे भगवान। स्वामीनी भाग्यवතුන් වහන්සේ බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මයෝ දිව්‍ය ලෝක දෙවියෝ ඔබ වහන්සේ වෙත බොහොම යටහත් පහත් ආවා. ඔබ වහන්සේගේ පා කමල් සොයාගෙන ආවා. මනුලව නර නාරී සියලු දෙනා ඔබ වහන්සේ ළඟට ඇවිල්ලා දුකෙන් එතර වුණා. දුප්පත් පොහොසත් සැප දුක් තියෙන සියලු දෙනාටම ඔබ වහන්සේගේ කරුණාව සමසේ ලැබුණා. ඔබ වහන්සේ තමයි අපගේ භාග්‍යවතුන් වහන්සේ. බ්‍රහ්ම දේව ගණ බන්කේ දීන මන चरण कमल को भगवान। नारी नर सब दुख से पार गत शास्ता हो तुम भगवान। धन निर्धन या सुखी दुखी जन स्नेह पाए हैं भगवान। वंदे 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 तुम ही हमारे भगवान। स्वामीनी भाग्यवතුන් වහන්සේ ඔබ වහන්සේගේ මහා ඥානෙ හරිම අద్භූතයි අචංචලයි. ඔබ වහන්සේය බුදුරජාණන් වහන්සේය. ඔබ වහන්සේගේ බුදු නුවණින් මේ සියලු ලෝකයේ ආලෝක කළා. ඔබ වහන්සේ ලෝකෙට එළිය දුන්නා. කල්පයක අඳුරු දුක ඔබ වහන්සේ නැති කළා. භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ තමයි අපගේ සූර්යයා. ඔබ වහන්සේ තමයි අපගේ භාග්‍යවතුන් වහන්සේ. අද්භූත අචංචල් महाज्ञानी बुद्ध बने तुम भगवान। उसी बुद्ध ज्ञान से जगमन चमके ज्योति बनी तुम भगवान। अंधेर कल्प दुख बीत गए हैं। सूरज हो तुम भगवान। वंदे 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 तुम ही हमारे भगवान। स्वामीनी भाग्यवතුන් වහන්සේ ඔබ වහන්සේට තිබුණා දෙවි මිනිසුන්ගේ සිත් වසඟ කරවන අසාමාන්‍ය රූපයක්. ඔබ වහන්සේ රාජ සුකෝමලයි. ඔබ වහන්සේට තිබුණ ගුණයෙන් පිරුණු දහම් කයක් ධර්ම කායක්. ඔබ වහන්සේට මහා පිනක් තිබුණා. මහා යසස් තිබුණා. ඔබ වහන්සේ ගැන අපට සිතා අවසන් කරන්න බෑ. ඔබ වහන්සේ මහා ඍෂිවරයෙක්, මහා මුනිවරයෙක්. ඔබ වහන්සේමයි භාග්‍යවතුන් වහන්සේ. ඔබ වහන්සේ
අපේ භාග්‍යවතුන් වහන්සේ මන්මෝහ ශ්‍යාම අභි රූප දේහ ධර රාජ සුකෝමල් භගවා धर्म काय गुण पुण्य यशस्वी अचिंत्य हो तुम भगवान महर्षि हो महामुनि हो भगवा हो तुम भगवा वंदे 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 तुम ही हमारे भगवान। ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේමයි අපේ බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේමයි අපේ භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේමයි අපේ ශාස්ත්‍රුන් වහන්සේ ඔබ වහන්සේගේ ධර්මයේ තමයි අපට තියෙන සරණ ස්වාමීනි ඔබ වහන්සේ තමයි අපේ සියලු දේ ඔබ වහන්සේ අපි සරණ යනවා ඔබ වහන්සේ අපේ ශාස්ත්‍රුන් වහන්සේ හොඳට ශබ්ද නගලා කියන්න අවසාන පද්‍යය भगवा हमारे बुद्ध हमारे शास्ता हमारे भगवा धर्म तुम्हारे शरण हमारे सब कुछ हो तुम भगवान शरण गए हम शरण गए हम शरण गए हम भगवान वंदे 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 तुम ही हमारे भगवान। मां समझ किया वंदे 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 तुम ही हमारे भगवान वंदे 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 तुम ही हमारे भगवान उतुम बुद्धानुभावयन्द धम्मानुभावयन्द संघानुभावयन्द देवानुभावयन्द අප විසින් රැස් කරන පුණ්‍ය ධර්මයන්ගේ ආනුභාවයෙන්ද අපගේ මෙලොව ජීවිත वासनावंत विवा
පරලොව ජීවිත සුගති සැප සැලසේවා අප සියලු දෙනාටද උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට වාසනාව ලැබේවා සාදු සාදු මෙවැනි වටිනා ධර්මදේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.